සුබ දවසක් යාළුවනේ. ඉතින් ඔයාලව අදත් පිළිගන්නවා ගිම්හාන ටෙක්නොලොජි YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ WhatsApp app එකට ආපු අප්ඩේට් එකක් ගැන. ඉතින් මේ අප්ඩේට් එකෙන් අපිට අපේ chat වල කලර් තීම් එක වෙනස් කරන්න පුළුවන්. ඉතින් අද අපි බලමු අපි ඒක හදාගන්න විදිහ. ඉතින් ඔයාලා මුලින්ම මේක කරගන්න ඔයාලගේ WhatsApp icon එක ක්ලික් කරන්න. ඉතින් මං WhatsApp clone එකක් හදාගත්තා. ඉතින් මං ඒක ක්ලික් කරගන්නවා. මෙහෙම ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතන දකුණු පැත්තේ උඩින් පෙන්නවා ඩොට් තුනක්. ඉතින් ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ එතනින් එන මෙනු එකේ මේ පල්ලෙහා තියෙන සෙටින් කියන අයිකන් එක ක්ලික් කරන්න. ඉතින් ඒ අයිකන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා මෙතන චැට් කියලා අයිකන් එකක් තියෙනවා. ඒකත් ක්ලික් කරන්න. ඉතින් මෙතන තියෙනවා ඩිෆෝල්ට් චැට් තීම් කියලා එකක්. ඉතින් ඔයාලා ඒ අයිකන් එකත් ක්ලික් කරන්න. එතන ක්ලික් කරාට පස්සේ ඔයාලට අයිකන් ගොඩාක් පෙන්වනවා චැට් කලර් තීම්ස් එක එක විදිහට. ඉතින් මම මේකෙන් කැමති කලර් එකක් තෝරගන්නවා දැන්. මේ තීම් එක මට හොඳයි. ඉතින් මම මේක සිලෙක්ට් කරලා මම මේකේ චුට්ටක් බ්‍රයිට්නස් එකත් වැඩි කරගන්නවා. ඉතින් මට චැට් එකේ පාට එච්චර සෙට් නැති හින්දා මං චැට් එකේ පාටත් චුට්ටක් වෙනස් කරගන්නවා. මේක අපි කොළ පාට දාගමු. ඉතින් මේ කලර් එක මට සෙට් වෙන නිසා මම මේකේ චුට්ටක් බ්‍රයිට්නස් එකත් වැඩි කරගන්න. ඊට පස්සේ ඔයාලා කරන්න මෙතන උඩ තියෙන හරි ලකුණ ක්ලික් කරන්න. ඊපස්සේ keep my wall edit wallpaper කියන එක සෙට් කරලා සෙට් තීම් දෙන එක. ඉතින් ඔයාලා මෙතනින් බැක් වෙන්න ඕනේ. ඉතින් බැක් වෙලා මං ඔයාලට මගේම චැට් එකට ගිහින් පෙන්නන්නම්. ඉතින් මීට කලින් පෙන්නුවේ මෙතන වෙන පාටක්, දැන් අපිට පෙන්වන්නේ කොළ පාට අපි හදාගත්ත විදිහටම. ඉතින් අපි හයි කියලා මැසේජ් එකක් දාගමු. හරි, ඉතින් ඔයාලා මෙහෙම තමයි මේක හදාගන්න ඕනේ. ඉතින් යාළුවනේ ඔයාලා මේ වීඩියෝ එකෙන් මොකක් හරි දෙයක් දැනගත්තා නම් අපිට ලයික් කරලා කමෙන්ට් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා ලොකු උදව්වක් දෙන්න. ඔයාලගේ කමෙන්ට් එක අපිට ගොඩාක් වටිනවා. තවත් මේ වගේ වීඩියෝස් ඉදිරියටම බලන්න අපි සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් යාළුවනේ ඔයාලට සුබ දවසක්.